වගේ රැක් එකක් ඩිසයින් කරා මේ විදිහට තමයි ඒක වැඩ ෆිනිෂ් කරගෙන එනවා දැන්. ඉතින් මේ විදිහට තට්ටු එන විදිහට හැදුවේ 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි උඩ එකත් එක 7යි. දැන් ඉතින් ගොඩාක් දුරට වැඩ ඉවරයි. යට රෝද එනවා තල්ලු කරගෙන යන්න පුළුවන් විදිහට. හරි අපි දැන් රැක් එකේ වැඩ ටික ඔක්කොම ඉවර කරා. මේ විදිහට අපි රෝදත් හයි කරා. විදිහට තමයි ෆිනිෂ් කරාම අපිට බලා ගන්න පුළුවන්. හරි අපි රැක් එක නැගිටවල බලමු කොහොමද කියලා. ෆිනිෂ් කරනවා දැන්. සාමාන්‍යයෙන් මේ වගේ රැක් එකක් හදන්න සාමාන්‍යයෙන් 38000 40000 අතර වගේ වියදමක් යනවා. මේකට ගත්තේ අපි 1.4 මිලිමීටර් ගේජ් එක තියෙන බොක්ස් බාර් තමයි ඔක්කොම පාවිච්චි කරේ. 3 කාලයි අඟලයි තමයි මේකට අපි පාවිච්චි කරේ බොක්ස් බාර් හැටියට පාවිච්චි කරේ. මේ තමයි ඉස්සරහ පැත්තෙන් බලද්දි තමයි අපිට බලා ගන්න පුළුවන් ෆ්‍රන්ට් එක. එහෙනම් අපි සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලගේ යාළුවන්ට දැනගන්න ෂෙයා කරන ගමන් අපේ channel එක ගැන සහ අපේ වැඩ ගැන ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් සුබ දවසක් හැමෝටම. අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු.